तिसरण सरणिं ओबट सुभ तेमगुलक् वेवा 2012 वर्षे अलपेटिवल श्री सद्धर्माराम विहारस्थाने केंद्र कर गनिमिन तेवन वरटत इदिरिपत करन श्रव्य दृश्य विचित्रांगे बैतिसितिं गेनहर दक्वन्नेमु एस्से रवींद्र पेरेरा सोरींगे अध्यक्षनें हा निष्पादनें खलेली बसिन मेम दर्शनीय कथापुवत ओब दिवियट अमा मिहिरक्म वेवा हीनं धम्मं सीवीय पमाधेन न संवसी मिच्छा दिट्ठिं न सेवीय न सिया लोकवत्न्दनो पिंगत उब पस्खम सपनो सुवियुतिय पमा भविं नुविसियुतिय बहु पिंकलेयुतिय मिसदुटुव नुविसियुतिय ससर वडन्नेकुद नुवियुतिय पेर दमदिव गौतम लौतुरा बुदुरुजानन वहन्से वेडबसन समयहि जेतवननं अरणिहि वेडबसन कालक राजाधिराज पसी नदी कोसोल महानिरुदुं बुदुं हमुवी हेलिकल सीन दहासेक सबै ततु बुदु नुवनिं सिता असिरिमत बुदु वदनिं लोवट हेलिकल पुवताई मे नुवनति मिनिसुने ओबत मदक सितान सितक करण हदी मुनतरंद किया दुख खंदुलु पिसंदा सितमाल पुबुदु आलु बुदुरु जनन वहांसे अपट दुं ओबदन ओब सवनट गिनन सति बलान භාග්‍යවතුන් වහන්ස මා දුටු පළමු සිහිනය මෙහෙමයි කළු පාට ගොන්නු හතර දෙනෙක් සතර දිසාවෙන් මහ පොළව දෙවනත් කරගෙන දූවිලි හවුස්සාගෙන ගොන් පොරයට එනවා උන් එන විට නරබන්නෝ මහා උද්‍යෝගියකින් ජය ഘോഷා පවත්වමින් වට ඒ බලා ඉන්නවා गुन्नु हातर दिना इकिने काटे लंग उनाहम मोनो पोर वेदी लगते उन सातर दिना मून टे मून तिया आपाव हरी लगिया उल्लुवर संदु नरबन्नो गुन पोरे बालन टे बेरीवे होंदे टे में दुख गुना मैं तमा मादुट पालम सिहिने पिंगत महाराज तुमने मैं ओबटो हो टटटवात අදහිත සිදු වෙන දෙයක් නෙවෙයි අනාගතයේ අධාර්මික පාලකයන් නිසා රටේ දේශ ගුණයන් කාල ගුණයන් සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා නිසි කලට වැසි වසෙන්නේ නැහැ වෙහි බලාපොරොත්තු වෙන ආස දිහා ගොවිය බලාගෙන ඉන්නවා ඔය අත ඝන වෙහි වලාකුළු ඇවිත් ආස වසා ගන්න गवितं करान्नो उदलु कैति सोदानं करगेन एलामुनु नीर बंदिन्न सोदानं गेना अव्वी वेलिंट देमु दे लही लही ये गेट गान्ना उन्न वहीं नहीं किया सीटियत अर वाला कुलु विनाद दिशा बट गहागे नियाना पिंगवत राजत्व मने वैसे पहले बंद बलापुरुत्तु जनता आवे दुखें दुगुट पाते ना एकाई ඔබතුතු මේ සිහිනේ අර්ථේ ස්වාමීනි මෙයි මාගේ දෙවන සිහිනය රජමාලිගාවේ මිදුලේ වියතක් දෙකක් පමණ උස පුංචි ගස්වල මල් පිපිලා
लोकु लोकु गेडी हटगेन मट हितागन्न बेरुना मे अरुम पुदुम सिहिने तेरुम किमेक्द स्वामीन वांस मेम सिहिने असु बुदुरजानन वांसे एय मेसे विग्रह कर दिन लदी पिंगत रजतुमने अनागति मिनिसुंगी खामासा वेडिवेना ओं कुडा खाली दीम पेंबद विवाह वेना ओंगे आयुष तड़ वेना लदुर्वेदी गेबगिन दरुआं बिही करना रजतुमने में तमाई ओब दुटु सिहिने प्रतिपाले में का अनागति सिदुवेन दिया अनतुरुव රජතුමා විසින් මෙසේ ප්‍රකාශ කරයි භාග්‍යවතුන් වහන්ස ඊළඟට මම දැක්කා තමන්ගෙන් එදිනම ඉපදුණු වහු පෙටියාගෙන් මහවැස්සිය කිරිබොනවා මේ වගේ දෙයක් වෙන්න පුළුවන් ද ස්වාමීනි මේ ඇසු බුදුරජාණන් වහන්සේ මහරජතුමනි මේ සිහිනින් කියවන්නේද अनागति दुदर्व डेमोपियंट वेडिहिटियंट गरुसलिकली नुदाकुन बावाय ये वगीम डेमोपियंट तम दरुवन लंग दास्यान में मेहवर कुट ओहुंगें यपेनुट सिद्वेनो तमांत इहिम उदाव करान्नी नेतनां दरुवन तम महलु डेमोपियंट सलकान्नी ने एक है रजतुमनी अनागति सिद्वेन सिद्वीम भाग्यवतुन वहांस मागे हतरवन सिहिने गेल अदिना गोनुन पेलिये इदिर रतवले लपटी गोनुन बेंद पसु पस गेलवले जव बल संपन्न शक्ति संपन्न गोनुन बेंद तिबुना इतिन इदिरिये बेंदी गोनुन ट गेल एदगान्न बेरिनिसा गेल टिक ओक्को मनतर वेलाती बुना महाराजे में सीनें के वन्ने अनागत पालकियो अद्धकीन तिबन बुद्धि मतुंट हमतिकान निलतला दिये नोदी उन्ट विरुद्ध बाले अंट तनतुरुहा वगकीन दिविनिसा पालाने अवल करगान्ना बावे उबड़ में सीनें इहिम විපතක් සිදුවන්නේ නැහැ මේක අනාගතයේ සිදුවන දෙයක් රජතුමනි භාග්‍යවතුන් වහන්ස මාගේ පස්සන සිහිනයත් මහා අමුතු සිහිනය පෙරහා පසුපස දෙපැත්තෙහිම හිස් දෙකක් තිබෙන අශ්වයා ඉස්සරහිනුයි කනවා පස්ස පැත්තෙනුත් කනවා स्वामीनी मेकत अरुम पुदुम हीने अक्ने एविट बुदु रजानन वांसे महाराजे तुमनी अनागते अधार्मिक पालके निसा नीति अवनीति विना युत्ति अयुत्ति विना इति नीति ज्ञोत विनिश्चय करोत देपत्ति मल्लस गनिमिंग खटेतु करना මේ දෙපැත්තෙම උලාකන අශ්වයාගෙන් පෙන්ව කරන්නේ එයි මහරජතුමනි ඔබට මේන් අනතුරක් වෙන්නේ නැහැ ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස මාගේ හයවන සිහිනයේදී මහජනයා මහලු ජරාපත් හිවලෙකුට ඝන රන්තලියක මුත්‍ර කිරීමට සලස්වා බලා සිටින අයුරු මම දුටුවා මේ හිනේ අර්ථ කිමෙක්ද ස්වාමීනි බුදුන් වහන්සේ ඒ ආසා මෙසේ පිළිතුරු දෙන ලදී මහරජතුමනි මේ සිහිනේ විපාකත් අනාගතයේ සිදුවන්නක් නිසා ඔබතුමාට බියවන්න හේතුවක් නැහැ සම්භාවනීය වශයෙන් සැලකෙන මිනිස්සු අනාගතයේ සම්පත් වලින් පිරිහියනවා मिसी परंपरावें उरुमु संपद्ध अभावेट गेनिसा ओहु तमांगी दूदरुवां
අයතා ක්‍රම වලින් ධනවත් වන සරණ පාවා දෙනවා ජරාපත් හිවලා ගණ රන් තලියේ මෝත්‍රා කිරීමේ සිහිනේ ප්‍රතිපලේ එයයි රජතුමනි යේසු කොසල් රජතුමා ඔහුගේ හත්වන සිහිනේ විස්තර කරන ලදී භාග්‍යවතුන් වහන්සේ මිනිසේ අසුනකට වී සම් පටක වලින් ලණුවක් අඹරද්දී එම අසුන යට සිටින හිවල් දේනුවක් ඒ මිනිසා විසින් අඹරන ලද ලණුව කා දමන ආකාරය මම හීනෙන් දුටුවා ස්වාමීනි කිමෙක්ද මෙහි අරුත මහරජතුමනි මේතද ඔබ බියවන්න හේතුවක් නැහැ අනාගතයේ මිනිසුන් අතර කාම මිත්‍යාචාරයද බහුල වෙනවා ස්වාමි පුත්‍රයන් උපයවන දේ විනාශ කරමින් සොරසැම්යන් සමග දුරාචාර යෙදෙන ස්ත්‍රී පුරුෂයන් ගැනයි මහරජතුමනි මේ සිහිණින් කියවන්නේ මේ විට කොසල් රජතුමා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මාලිගාවේ මිදුල පුරා කලගිටි අතුරා තිබුණා සතර දිගින්නෙන ස්ත්‍රී පුරුෂයන් පිරිවර පිටාර ගලමින් තිබෙන එකම කලයකට වතුර පුරවනවා හිස් කල එසේම තිබෙනවා කුමක්ද මේ තේරුම මෙයයි මාගේ අටවන සිහින මහරජතුමනි මේ ඉද ඔබට දෝෂයක් සිදුවන්නේ නැහැ අනාගතයේ පාලකයන් රට ආර්ථික වශයෙන් සමෘද්ධිමත් නොකිරීම නිසා රටේ ජනතාව අතිශයින් දිලින්දන් බවට පත් වෙනවා එවිට රජය ජනතා වෙත තව තවත් බදු බර පටවනවා ධනවතුන් තව තවත් තර වෙනවා ඇත්තෝම තර වෙනවා මහරජතුමනි නිර්ධනයන් තව තවත් පීඩනයට පත් වෙනවා එහිමයි මේ සිහිනේ සැබෑව මේ දැසු කොසල් රජතුමා ස්වාමීනි මාගේ සිහින දාසේ නම වෙන සිහිනේ මෙයයි ස්වාමීනි දිය පිරුණු පොකුණක් දුටිමි මේ පොකුණෙහි මැද බොර වී තිබුණා පොකුණ වටේ නොයෙක් සිව්පාවුන් වතුර වුණා නමුත් මේ සතුන් වතුර බොන දඟලන තැන වතුර හොඳටම පැහැදිලි නිල් පාටයි වටේ බොර නොවි පොකුණ මැද බොර වෙන්න විදියක් නැහැනේ ඒකයි මට පුදුමයි මේ සිහිනේ අරුත කිමෙක්ද ස්වාමීනි මහරජතුමනි අනාගතයේ පාලකයෝ ධර්මයෙන් රට පාලනය නොකරන නිසා සෑම අතින්ම රට දෝෂයෙන්ට පත් වෙනවා උගත්තු බුද්ධිමත්තු රටගෙන කලකිරිනවා රටේ යහපත් ජීවිතයක් ගත කිරීමට නොහැකි වීමත් ඔවුන්ගේ සුදුසුකම් වලට අනුව තනතුරු නොලැබීමත් ඔවුන්ගෙන් රටට සේවයක් සලසා දීමට නොහැකි වීමත් නිසා රජතුමනි ඔවුන් රට හැර යනවා එසේත් නැත්නම් රජතුමනි නගරේ හැරදමා පිටිසර ගම් වලට පදිංචි සිට යනවා ඔබගේ සිහිනේ අනාගත විපාකය මෙවැන්නකින් තමයි දකින්න ලැබෙන්නේ ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස ලිපක් මත මහා බත් හැලියක් දුටුවා ඒ හැලියේ පැත්තක නොපිසුණු සහල්ද තවත් තැනක බෙරි වූ බත්ද බාගෙට ඉදුණු තව කොටසක්ද තවත් කොටසක් ඇට්ට කුණා වී තිබෙන අයුරුද මම දැක්කා එකම හැලියේ පිසෙන බතක මෙතරම් වෙනස්කම් තිබෙන්නේ කොහොමද දැයි මට පුදුමයක් ඒ මට සිතා ගන්නත් අමාරුයි ස්වාමීනි මෙහි තේරුමද පැහැදිලි කර දෙන්න ස්වාමීනි රජතුමනි පුදු වෙන දෙයක් නැහැ මේකත් මේ අනාගත පාලකයන්ගේ වරදින් රටේ ඇතිවන විපර්යාසයක්
पालक अधार्मिक वन विट निशिकलट वैसी वसी नै राज मम देशनाकर व्यस्त वहीन ऋतुलट अनुन खड़ी खड़ तेन तेन वही तव तेन हायन एम नहम ओहंगे अश्वन्न समहर तेनक बोलुन समहर तेनक नियगेट हसुन समहर तेनक पेदेशक हुद अश्वन्न लभन मिन्न मे अनागत प्रतिपाले तमाय अबुतमा दुट सीहिदिं पेने तदितुमने स्वामीनी भाग्यवत नुहांस मेकत अमुतुम हीनया इतामत वटिना सदन कोटसा पिलुनु दुगधामन कुनु मोरु कलेकट हुव मारु करनवा मम दुटुआ ऐ मे वगे हीनया पेनुने महारजतुमनी अनागते मगे शासनी बहु भिक्षु लाभ सत्कार अपेक्षा धर्मी देशनाक पटांगा पस्कांसप लबागिनी संदा शिवृधर्म मिशे शास्त्रवर्यंग धर्मे लाभेट मुदलट यटत्कीन मे सिहि अनागत प्रतिफले रजतमी स्वामी भाग्यवत सहलू लभु कबल दिए ही पावेन्ने नतुए बर वस्तु अक्मेन दिए गिलुना मा दुलोसन सिहिनेन दुटुआ किमेक्त स्वामीने मेहि अरुत रजतुमने अनागति सुदुस्सांट मेति अमेतिकां नुदी पहात गति अत्यांट अमेतिकां हा निलतल लबादर निसा राजसभाव हिस खतावलिंग पिरियाना विहार आराम पूजनीय स्थान आदिहित हिस्देवल रजविनो रटे हिस्देवल तमय मिनिस्तित्तुल खावदिन्नी एक रजतुमनी मे हिस् लबुकबल दियेहि किंदा बेसीमिंग पिन्नुं करान्नी भाग्यवतुन वहांस मागे दहतुन वन सिहिनेयत महा अमुतु सिहिनेय महा विशाल गल जले ही पावे नवा मा दुटुआ मेही अरुत किमेक्द स्वामी नुहांस रजतुमनी बियाक्रीमट कारण्यक नहे मे सिहिनें कियवन्नेद अनागते पालकियोत् प्रजावत् उगुतुंगीत् बुद्धिमतुंगीत् वियत् चिल्लत् हिमिवरुंगीत् उसस् कथा हानि नहे उगतुं बुद्धिमतुं ओहुं विसिं नसलका हरिना राज्य सभावित अटे सैम तनम कमात अयापत्तायगे अदहस मिनिसुंगी सित्तुल किंदा नबस पावेले आना एक है रजतुमनी मी सिहिने तेरुम स्वामीनी भाग्यवतु मांस मैं आई मागे दा हतर वन सिहिने मिपुप वागे पुंची मेडियान सर्पयान पासे भन्नमीन अल्लागेन एम्बुल दडुवागे मुरु मुरु शब्देन खनवा मम देक्का स्वामीनी एही तेरुम कुमक्त रजतुमने अनागति मिनिसु अदकत पड़ा रागा दिक्वेनाओ वायसर गिये ओहु अडवायसे स्त्री हसुवेनो ए स्त्री नु देपलोट वलट दानेट आसावें वियपत्ताय समग विवाह वेनो सियलु संपत् ओहुं विसिं पवरागेन वियपत् स्वामी पुरुषयांट निग्रह करमी ओहुं तमांगे वसंगयेट गन्नो एकाई रजतुमने मे सिहिने अर्थ स्वामीनी भाग्यवतुन वहांस मैं आई मागे पहलोसन सिहिने सैम विटम यमक सोया दह गनीमट बलासिटिन खपुटिकु इतामत लस्सन स्वर्ण हंसयन पिरिवरागिन सिटिनवा मादुटुआ मेहि अरुत किमेक्द स्वामीनी रजतुमनी अनागति पहत्तद करन
දහමරිකයන් මිනිමරුවන් සොරුන්ගෙනි හීන ජාතිය ඇති අයට පාලකයන් විසින් සම්භාවිනීත්‍යක් දෙන නිසා ඒ අය ඉහෙලින් වැජබෙනවා ඉතින් උගතුන්ට බුද්ධිමතුන්ට ඔහුන්ට යටත් වීමට සිදු වෙනවා මේ අනුව මේ පහත් මිනිසුන්ට ආරක්ෂාව රැකවරණේ සලසා දෙන්නට මේ සම්භාවිනී අයට සිදු වෙන රජතුමනි භාග්‍යතුන් වහන්සේ මෙතරම් කලක් අපදටුවේ දිව්‍යන් විසින් එළුවන් අල්ලාගෙන කන ආකාරයයි ඒ වුණාට මා අවසාන සීනෙන් දැක්කේ එළුවන් විසින් දිව්‍යන් අල්ලාගෙන කන ආකාරයයි ස්වාමීනි මේ සීනේ ප්‍රතිඵලය කුමක්ද රජතුමනි දාමරිකයන්ට පහත් ගති අයට රජයෙන් වරප්‍රසාද ලැබෙන නිසා පාරම්පරික අයිති ඉඩම් ඔහුන් විසින් කොල්ල කනවා අධිකරණයේ පිහිට සෙවීමට ගිය කල්ලි ඔවුන්ට මේ මරවරෙන්ගින් තාඩන පීඩන විඳීමට සිදු වෙනවා අතපය කඩා ගැනීමට සිදු වෙනවා ජීවිත අන්තරායන් නිසා ඔහු නුඹලාම ගනිල්ලා යයි ඒ මරයින්ටම ඉඩකඩම් පවරා දී ඒ පිළිබඳ ආසාව අතහැර නැරදිතුම සිල්ලත් භික්ෂුන් වහන්සේලා එසේම අධාර්මික දුක්සීලෙනට බලයත් ඉහළ තනතුරු දැරීමට ඉඩදී නිහඬව සිටින රජතුමනි කුසල රජතුමා බුදුරජුන්ගේ මේ සිහින ප්‍රතිඵල පිළිබඳව ධර්මානුකූලව විසඳුම අසා ප්‍රසාදයට පත් වූ යාග කිරීම නවතා දැහැමින් සෙමින් රාජ්‍ය කිරීමට අධිෂ්ඨාන කරගත්තා අම්මේ තාත්තේ දුවේ පුතේ ඔබත් මදක් සිතා බලන්න භාග්‍යවතුන් වහන්සේ මොනතරම් අනාගතයේ පිළිබඳ සැබෑ ලෙසම නුවණින් දුටුවාද කියා තුන් ලෝවාසී සත්‍යය පිළිබඳ සැබෑවක්ම දේශනා කළ තථාගතයන් වහන්සේ නුවණසින් තුන් ලෝව දෙස බලා කරුණාවෙන් දුකටපත් සත්‍යය සසර කතරින් ඉතර කරන්නමයි සම්මා සම්බුද්ධත්වයට පත් වුනේ ඔබ මම විනිවිද අනන්ත සසර කතර දුකසේම කිං සත්‍ය ගවේසි කිං කුසල ගවේසි ඌව සැබෑවක්මයි නේද අද රට ජාති ලෙස බලන විට ජනි ජනයා තම ජීවන ගමන ගෙනියන්න නොකරන පවක් නෑ පස්පව් දස කුසල් පිළිබඳව කතා කරතත් සමාදන් වූ සීලේ එතනම කෙලසා ගන්නා හැටි අපට නොපෙනේද ඇත්ත නැත්ත කරයි නැත්ත ඇත්ත කරයි මාපිය දූ දරුවෝ සහෝදර සහෝදරියෝ එකිනෙකා තම තමම කෙලසා ගනි පාලක පාලිතයෝ බොරුවෙන් දිනන්නට විරදර ශ්‍රමණ සාරුප්පිය පුස්සක් වී ඇත ධනේ බලේ රජ වී යුක්තිය සාධාරණේ වල්වැදී ඇත බලන්න මේ මුසාවද්ද කිය නෑ පින්වුතුනි මෙයයි ඇත්ත මගේ අම්මේ තාත්තේ නංගි මල්ලි ඔබට කල යුත්තක් ඇත ඒ වෙනකක් නොව දැස්සර බලන්න ඔබ දෙසම මදක් මොහොතක් මොහොතක් පාසා ඔබ සිතින් ගලා යන තණ්හා ගංගාව කොතෙක්ද කිය ගත සිත වසා මහඟගක්සේ ඔබ රැගෙන යන සැටි මිදෙන්න පින්වතුනි සැඩ පහරෙන් සිතන් ඔබ ගැන දුක් දෝමනස් උපදින ඔබගේ සිත එයින් ගලවා ගන්න මඟක් ගැන නමන්න සිරස තථාගත දහම වෙත සැරසෙන්න අදාදම ඒ මඟ යන්න ඔබ සැමට තෙරුවන් සරණයි